ලයාන්විත ආමන්ත්‍රණයක් දෙදින සම්මන්ත්‍රණය. ඔන්න මේ ජනවාරි මාසේ 17 18 ඒ කියන්නේ සෙනසුරාදා ඉරිදා රාත්‍රී 7 ඉඳන් 9 දක්වා. දුවලා පුතාලට සහභාගී වෙන්න පුළුවන්. මං හිතනවා මේ වීඩියෝ එක ඔයා දැක්කනම් ඔයා වාසනාවන්තයි. මොකද ඔච්චර කල් ඉගෙන ගත්තේ විෂය කරුණු මහ ගොඩක් ඉගෙනගෙන තියෙනවා. කොහොමද හරියට මාකින් ස්කීම් එකට අනුව, ඒ කියන්නේ ලකුණු දීමේ පටිපාටියට අනුව අපි කොහොමද හරියටම ඉලක්ක කරලා ලියන්නේ? ඒත් එක්කම විචාර ප්‍රශ්නයකදී කොහොමද අපි හරියටම විචාරේ බැලන්ස් කරලා කාලයට අනුව කාල කළමනාකරණය කරගෙන ලියන්නේ කොහොමද? ඔන්න ඔය වගේ දේවල් හා ප්‍රශ්න පත්‍ර තුන ගැනම අපි එදාට කතා කරනවා. මේක තමයි පුතේ මේ අවුරුදු විභාගයේ ලියන දරුවන්ට මම කරන එකම සම්මන්ත්‍රණය. ඉතින් අපේ දරුවන්ට පුළුවන් WhatsApp message එකක් දාන්න. ඒත් එක්කම sipsariya.lk අපේ වෙබ්සයිට් එකට රෙජිස්ටර් වෙන්නත් පුළුවන්. එහෙනම් එදාට අපි හම්බෙමු.